ඉතින් මේ වැඩසටහන් ටික කෙනෙකුට එක දිගට අහන්න පුළුවන් වුණොත් නැවත නැවත හෝ ජීවිතය ගැන හොඳ පන්නරයක් එනවා. තමන්ගේ ජීවිතේට මෙහෙම එකක් තියෙනවා. ඉතින් අපේ ජීවිතේ තියෙන එකක් තමයි අදාළ උත්තරේ අදාළ තැනට ගන්න බැරි එක තියෙනවා. අපේ ප්‍රශ්නයක් අපිට. අදාළ උත්තරේ අදාළ තැනට ගන්න බැරි නුවණේ තියෙන අඩු බව නිසා. අපිට උත්තර මතක් වෙන්නේ පස්සේ. අයියෝ මේ වෙලාවේ මෙහෙම කරන්න තිබ්බා කියලා. නුවණ කියන්නේ උත්තර මතක් වෙන එක නෙවෙයි. අදාළ උත්තරේ අදාළ තැනට යොදවා ගන්න එක. ඉතින් ඒ නිසා නුවණේ ප්‍රශ්න නිසා කොච්චර බණ ඇහුවත් අදාළ තැනට අදාළ උත්තරේ ගන්න නොහැකියාව තියෙන්න පුළුවන්. නමුත් මේක මතක තියාගෙන හරිඳලා තවක් කෙනෙකුට මේ වෙලාවට අපි උපදේශයක් හරි දෙන්න පුළුවන්. අද කාලේ සමාජයේ ගොඩාක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි දහම් උපදේශ දෙන්න. අභියෝගයකදී කරදරයකදී මිනිසෙකුට මේ අර ප්‍රභූවරයෙක් විදිහට දැනුමත් තේරුමත් තියෙන වැඩිහිටි මිනිසෙක් විදිහට උපදෙස් දෙන්නවත් මිනිස්සු සමාජයේ නැහැනේ. ඔක්කොම ආවේගශීලීනේ. ගැහුවොත් ගහපන්, බැන්නොත් බැනපන්. ඕගොල්ලෝ ඊසින් අතාරින්න එපා. මේ කියලා අර අභියෝග කරන ලෝකයක් තමයි තියෙන්නේ. මහා මිනිසයාගේ ඉඳලා පොඩි එකා දක්වාම. එහෙම නෙමෙයි මේ ඇවිස්සෙන්නේ නැතුව, අවුස්සන්නේ නැතුව, ගිනි තියා ගන්න නැතුව ජීවිතේ නිවා ගන්න පුළුවන් ගතිය. ඉතින් මට පොලිසිය මහත්තයෙක් කිව්වා ආන්දරනේ ගම් වල ප්‍රශ්න එනකොට මිනිස්සුන්ට කියනවා කිව්වා මේක සමතේකටපත් වෙන්න සාකච්ඡා කරලා සමතේකට. එහෙම කොහොමද? එහෙම ලීසියෙන් අපි මේක අතාරින්නේ නැහැ කියලා නඩු මගට බහිනවා කිව්වා. ඉතින් අවුරුදු ගණන් නඩු කියලා මැදකදී එනවා කිව්වා සමාදානෙටපත් වෙන්න. අර අතේ තියෙන එකත් ඉවර කරගෙන එදාට කියනවා කිව්වා අනේ මහත්තයා ඉතින් මේක සමතකීට මේ පොලිසිය මහත්තයා කියනවා කිව්වා අන්න ඒක තමයි අපි කලින් කිව්වේ මේක සමතකයටපත් වෙන්නilla කියලා. දැන් රවුමක් ගහලා අතේ තියෙන එකත් ඉවර කරගෙන කන්න ඕන පරිප්පුවක් කාගෙන දැන් ඉතින් සමතකයටපත් වෙන්න උඹලා දැන් ආවා නේද කියලා පොලිසිය මහත්තයා කතා කරනකොට කිසි කෙනෙක් බහුතරයක් පිළිගන්නේ නැහැ කිව්වා සමතකයටපත් වෙන්න කියලා මුලින්ම කියද්දි. ආන්නේ වගේ ඉතින් අර අපේ නුවණ මන්දි නිසා අදාළ උත්තරේ අදාළ තැනට ගන්න බැරි ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඒක මම පිළිගන්නවා. එහෙම එකක් තියෙනවා කියලා. නමුත් එහෙම තිබ්බා කියලා අපි මේ ජීවිතය ගැන කතා නොකර බෑ. ප්‍රශ්න වලට උත්තර ගැන කතා නොකර බෑ. කවුරු හරි කෙනෙක් පිහිටක් ගත්තොත් පිහිට ගන්න අය ඉන්නවා. මිනිස්යන්ගේ හැකියාව උස් පහත් වශයෙන් තියෙනවා. දක්ෂ අය ඉන්නවා. එයාලට යහපත් උපදේශය ලැබිච්ච ගමන් තප්පරයට ජීවිතේ පරිවර්තනය කරගන්න. ඉතින් අද අපි කතා කරන්නේ ජීවිතේ ප්‍රශ්නවලදී උත්තරයක් සත්‍යක්‍රියාව. සත්‍යක්‍රියාව කියන වචනේ සත්‍යක්‍රියාව කියන එක අපි මිනිස්සු යොදා ගන්නෙම නැති තරම්. නමුත් සමහර අය යොදා ගන්නවා ජීවිතේ ප්‍රශ්නවලට උත්තරයක්. ඉතින් බුදුරජාණන් වහන්සේ සත්‍ය පාරමිතාව පිරුවා කියලා ඔය පාරමිතා වර්ගීකරණයේදී අටුවාචාර්යන් වහන්සේලා සත්‍ය පාරමිතාවට ගොඩාක් එකතු කරලා තියෙන මේ සත්‍යයක් ක්‍රියා කිරීම. ඒ කියන්නේ තමන් පුරුදු කරපු සත්‍යයේ බලය අත්දකිනවා. ඒ සත්‍යක්‍රියාවෙන් වෙන්නේ එහෙම. එතකොට සත්‍යක්‍රියාවේදී තමන් තුළ සත්‍යයක් තියෙන්න ඕන, ඇත්තක් තියෙන්න ඕන. හැබැයි හැම කෙනාගේම ජීවිතේ යම් ඇත්තක් තියෙනවා. සත්‍යයක් තියෙනවා. එතකොට ඒක බලයක් විදිහට ශක්තියක් විදිහට තමන්ටම යොදවා ගන්න පුළුවන් විදිහට. දැන් අපි ගමුකෝ නිකන් උදාහරණයක් ගමුකෝ රෝගවලට බෙහෙතක් විදිහට ගන්නවා මුත්‍රා. ඒකට කියනවා පූති මුත්ත බේසාජ්ජය කියලා. එතකොට මේ මුත්‍රා කියන එක අපේ ශරීරයමයි තියෙන්නේ. නමුත් ඒක සාමාන්‍ය මිනිස්සු බෙහෙතකට ගන්නෑ. නමුත් ඒකෙන්ම පුළුවන් ශරීරය සුව කරන්න බැරි යම් රෝගවලට බෙහෙතක් හදන්න. ඉස්සර මහා තෙරුන් වහන්සේලා වනේ වාසය කරන අය මේ කෝකටත් තෛලේ වගේ මහා ඖෂධයක් හදලා තියෙනවා මේ මුත්‍රාවලින්. ඉතින් ඒ නිසා ඒ වගේ දැන් මං කිව්වේ ශරීරයේ තියෙන එකමයි උපයෝග කරගෙන බෙහෙත හැදුවේ කියලා. අන්න ඒ වගේ අපේ ජීවිතේ තියෙන සත්‍යයම උපයෝග කරගෙන අපිටම බෙහෙත කරගන්න පුළුවන්. හැබැයි ඒක අදාළ තැනට තමයි ගන්නෙ.
මම ඒක උදාහරණයක් කියන්නම්. බුදුරජාණන් වහන්සේ දඹදිව එක්තරා වනයක වැඩම කරද්දී ඒ වනයේ නිතර ලැබු ගිනි ගන්නවා. ගිනි ගත්තා. බුදුරජාණන් වහන්සේ කැලේ මැද කැලේ වටේටම ගිනි ගත්තා. ඉතින් බුදුරජාණන් වහන්සේ ඒ කැලේ එක්තරා යම් තැනකට ගිහිල්ලා සංඝයාත් එක්ක ඒ සීමාවේ වැඩ හිටියා. එක ගහක් සහ යවට. ඊට පස්සේ අර මහා ගින්දර ඇවිල්ලා රියන් යම් ප්‍රමාණයකින් ලොකු රවුමක් ගිනි ගන්න නැතුව නිවුණා. ඒ කියන්නේ හරියට ගින්දරක් ඇවිල්ලා වතුරක් ළඟින් නතර වෙන්නේ. ඒ වගේ නිවුණා අර රවුමක් වටේට. ඉතින් සංඝයා බුදුරජාණන් වහන්සේට කියා හිටියා ආශ්චර්යයි ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ අద్භූතයි තථාගතයන් වහන්සේගේ ආනුභාවය. ජලයක් ළඟට ඇවිල්ලා ගින්නක් නිවුණා වගේ මේ මහා ගින්දර මේ අදාළ ප්‍රදේශේ නිවුණානේ කියලා. බුදුරජාණන් වහන්සේ වදාලා මා හිටපු නිසා මෙතන බුද්ධානුභාවය නිසා වෙච්ච දෙයක් නෙවෙයි ඔය. ඔය ගින්දර නිවුනේ මීට බොහෝ කාලයකට කලින්. මම මේ භූමියේ කුරුල්ලෙක් වෙලා හිටියා, වටු කුරුල්ලෙක් වෙලා. එදා කරපු සත්‍ය ක්‍රියාවක් නිසා කිව්වා. පින්වත් මහණෙනි, වටු කුරුළු පැටියෙක් බිත්තරේ පලාගෙන එළියට ආවා. චූටි කුරුළු පැටියෙක්. ඉතින් තවම අත්තටු විතරයි තවම පියා බණ්ඩ බෑ. පාද ලාවට ඇවිල්ලා ඇවිද ගන්න බෑ. ඉතින් ඊට පස්සේ මේ කැලේ ඒ කාලේ ඉඳලාම ලැබු ගිනි හට ගන්නවා. ඊට පස්සේ දැන් කොහොමද උනේ මේ ඔන්න ලැබු ගින්නක් හටගත්තා. ඊට පස්සේ අරහෙම ගින්න එනකොට ලොකු කුරුල්ල ඔක්කොම ගිල්ලා ගියා. අම්මා තාත්තාත් ගිල්ලා ගියා. මේ කුරුල්ල තනි වුණා. ඉතින් මෙයා කුරුළු කූඩුවේ ඉඳලා බලාගෙන ඉන්නවා වටේටම ගිනි ගන්නවා. දුම පැතිරිලා යනවා. ඉතින් කල්පනා කළා මම දැන් කොහොමද මේකෙන් ගැලවෙන්නේ? කියන්නේ බලන්න කුරුළු පැටියත් හිතුවා ගැලවෙන්න ක්‍රමයක්. කුරුළු පැටියත් හිතුවා ගැලවෙන්න ක්‍රමයක්. කොහොමද මම මේකෙන් ගැලවෙන්නේ කියලා. ඊට පස්සේ එයාගේ හිතට ආවා මට මේ වෙලාවේ සත්‍ය හැර වෙන විකල්පයක් නැහැ කියලා. සත්‍ය හැර වෙන විකල්පයක් නැහැ කියලා. ඊට පස්සේ එයා සත්‍ය ක්‍රියා කළා මේ විදිහට. එයා කල්පනා කරා මොකද්ද දැන් මට තියෙන ඇත්ත? මට තියෙන ඇත්ත තමයි සම්තිපත්තා අපතන. මට බියාපත් තියෙන ඉගිලෙන්න බෑ. ඒක බොරුවක් නෙවෙයි ඇත්තක්. සම්තිපාදා අවංජන. මට කකුල් තියෙනවා ඒ උනට ඇවිද ගන්න බෑ. ඒක ඇත්තක්. මාතා පිතාච නික්කන්ත. අම්මා තාත්තා ගියා මාව දහලා. ඒක ඇත්තක් බොරුවක් නෙවෙයි. ජාත වේද පටික්කම ගින්දර නුඹ නැමතියන් කියලා. ඒ කුරුල්ලා ඒක සිහි කරනකොටම නැවිච්ච රවුම තමයි ගොය අදටත් ඔය නවතින්නේ. මේ කල්පේ තියෙන තුරු මේ භූමිය ගින්දරට අහු වෙන්නේ නැහැ. කුරුල්ලෙකුත් සත්‍ය කියන එක ප්‍රශ්නයක් ඉදිරියේදී අදිෂ්ඨාන කළා. සත්‍යක්‍රියා කළා. කුරුල්ලෙකුත්. ඉතින් ඒ නිසා මහා බෝධිසත්වෝ නලකපාන ජාතකේ ඒ වටේ තියෙන උණ දඬු ඔක්කොටම අදිෂ්ඨානයක් කළා. මම මේ පිරිසේ නායකයා, මේ සියලු දෙනාට මට පහසු සලසන්න ඕන, ඒක සත්‍යය. මේ හැම උණ බටේකම මැද පුරුක් නැති වේවා කියලා. අදටත් ඒ පොකුණ වටේ තියෙන මේ උණ ගස්වල පුරුක් නැහැ. කෙලින්ම බටේ වාගේ දිගටම සිදුර තියෙනවා. සත්‍යක්‍රියා. ඉන්දියාවේ වගේ විශේෂ තැන් තියෙනවා. බාරාණසී එක ස්ථානයක තියෙනවා මේ වැස්සට තෙමෙන්නේ නැති තැනක්. ගටිකාර කුඹල්කරු වගේ නිවස තිබ්බ තැන. ඇයි ඒ නිවසේ වහලේ බුදුරජාණන් වහන්සේට පූජා කළා. බුදුරජාණන් වහන්සේගේ කුටිය සෙවලි කළා තමන්ගේ වහලේ අරගෙන ගිහිල්ලා. මොකුත් නැතුව. වහින වැස්සට තමන්ගේ ගේ තෙමෙන්නේ නැහැ, වහලයක් නැහැ. අදටත් ඒ භූමිය තෙමෙන්නේ නැහැ. ඔය වගේ යම් ස්ථාන තියෙනවා. ඊළඟට වෙස්සන්තර රජුණන්ගේ දරුවෝ දෙන්න වේවල් පහර දිදී ලේ විසිවෙන්න ගගහ අරන්ගේ පාරේ අදටත් ඒ වනේ හැදෙන ඒ පාරේ හැදෙන ගස් රතු පාටයි කියනවා. ඉතින් මේ ලෝකේ සත්‍යයක් කියලා එකක් තියෙනවා. ඉතින් සත්‍ය කියන එක තමයි ඔයාලගේ ජීවිතේ තියෙන සත්‍ය දකින්න. ඉතින් ඒ සත්‍යයේ අදාළ තැනට යොදව ගන්න ඕනේ. දැන් සාම කුමාරයාට ඊතලේ වැදුණා. ඉතින් අම්මා ගාවට උස්සගෙන එද්දී අම්මයි
තාත්තයි මේ සත්‍ය ක්‍රියා කළා. සාම කුමාරයාගේ බඹසර ගැන සත්‍ය ක්‍රියා කළා. ඉතින් කුමාරයාට සිහිය ආවා. සත්‍ය ක්‍රියාවෙන් පණ ගත්තේ. සඳ කිඳුරාව සිටිද්දී අපගේ මහ බෝධිසත්ව වැටෙද්දී සඳ කිඳුරිය සත්‍ය ක්‍රියා කළානේ. සක්‍ර දේවේන්ද්‍රයා ළඟට කැඳව ගන්න. ඊළඟ ඒ වගේ පතිවෘතාවෙන් තමන්ගේ පතිවෘතාව කාන්තාවට පුළුවන් පතිවෘතාව සත්‍ය ක්‍රියා කරන්න. මං වෙන මිනිහෙක් පතලා නැහැ. පිරිමියෙකුට පුළුවන් තමන්ගේ තියෙන චරිතය මං වෙන ගෑනු පිටිපස්සේ ගිහිල්ලා නැහැ. මගේ බිරිඳ හැර. මේක සත්‍යයක් කියලා. දුවෙක් මට ලිපියක් එවලා තිබ්බා. යා පුංචි කාලේ ඉඳලා බණ අහලා ධර්මානුකූලව ගත කරපු ජීවිතයක් ගැන. ඊට පස්සේ යා විවාහ වෙලා අවුරුදු ගානක් දරුවෝ නැහැ. ඊට පස්සේ යා අඟුලිමාල මහසෑයට ඇවිල්ලා සත්‍ය ක්‍රියා කළා. මං බඳින්න කලින් මගේ කුමරි බඹසර නසා ගත්තේ නැහැ. මං බඹසරට එකපු දුවෙක්. බැන්දට පස්සේ මගේ ස්වාමියා හැර වෙන කාත් එක්කවත් මම ඉඳලා නැහැ. මං පතිවෘතාව රැක්ක සත්‍යයි. සත්‍යානුභවයෙන් මට දරු සම්පතක් දෙන්න කියලා. ඒ දුවට සතියක් යන්න කලින් දරුවෙක් කුසේ පිළිසිඳගෙන. ඉතින් ඒ වගේ සත්‍ය ක්‍රියාවෙන් ජාතක කතාවලක් තියෙනවා. සීල් සමාදන් වෙලා සත්‍ය ක්‍රියා කරනකොට දරු සම්පත් ලැබිච්ච ඒවා. සීල් සමාදන් වෙලා සත්‍ය ක්‍රියා කරනකොට වැස්ස නැති කාලේ වැස්ස ආපු ඒවා. දෙවුරන් මෙහෙර පොකුණ අදටත් තියෙනවා. මාස ගානක් අද කාස්ට් එකේ ඔව්වේ ගොවිතැන් වේලිලා. ජීතවන පොකුණේ වතුර හිඳිලා මාළුවෝ මතු වෙනවා. කපුටු වෙවිලා කනවා. ඉතින් බුදුරජාණන් වහන්සේ ගන්ධ කුටියකින් දිවසින් දැක්කා. බුදුරජාණන් වහන්සේ ආනන්ද ස්වාමීන් වහන්සේ මේ තදහුවේ අදාළ ආනන්ද ජීතවන පොකුණේ මට පැම්පාස් වෙන්න ඕනේ. ආනන්ද ගන්න ජල සාටිකාව කියලා. ඉතින් ආනන්ද ස්වාමීන් වහන්සේ ගත්තා මේ තදහුවේ වැස්ස නැහැ. ජීතවන පොකුණේ වතුරත් නැහැ. බුදුරජාණන් වහන්සේ ජල සාටිකාව රැගෙන ගන්ධ කුටියෙන් එළියට සිරිපා තබනකොට මහස කළු වුණා. සිරිපා තබන්න මේඝ ගර්ජනා නැංගා. මහා වර්ෂාව ඇදහැළුණා. ජීතවන පොකුණේ පියගැට පෙළේ බුදුරජාණන් වහන්සේ වැඩ සිටියේ. බුදුරජාණන් වහන්සේ සිරිපතුල් වෙහෙන්න වතුර වැස්සා ආකාශයෙන්. ඉතින් සංඝයා කිය හිටිනවා ආශ්චර්යයි ස්වාමීනි අద్భుතයි. ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා සම්බුදු කෙනෙක් ගැන කවර කතාවද මම මේ පොකුණේම මාළුවෙක් වෙලා ඉඳින් වැස්ස වස්සවලා තිනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ පොකුණ ඒ කාලෙත් තිබ්බා මේ ජේතවන පොකුණ. ඒ පොකුණේ මාළුවෙක් වෙලා මම හිටියේ. ඒතර මේ වගේ ලොකු පෑවිල්ලක් ඇවිල්ලා වැස්ස නැහැ. ඊට පස්සේ තමයි මේ දැන් කපුටු ඇවිල්ලා කනවා. කපුටු ඇවිල්ලා කනකොට අර මෙයා කල්පනා කරා මේ මාළුවා වතුර ඇත්තේ මඩාස් ඉන්නේ දැන්. මගේ ඥාතින් ගොඩාක් නැසෙනවා. අනේ මට මේ ඥාතීන්ට පිහිට වෙන්න බැයිද? එතකොට බෝධිසත්වයන්ගේ තියෙන ජීවිතය බලන සත්‍යය තියෙනවා, අදිෂ්ඨානය තියෙනවා, ප්‍රශ්න වලට විසඳුමක් හොයන එක තියෙනවා, අන් අයට යහපත සලස්සන එක තියෙනවා. මේ බෝධිසත්වයන්ගේ ජීවිතවල තියෙන ඒවා. ඉතින් බෝධිසත්ව මේ මාළුවා කල්පනා කළා මං සත්‍ය ක්‍රියා කරනවා කියලා මඬ දෙබෑ කරගෙන මඬ දෙබෑ කරගෙන අංජන වර්ණ හිස කළු පාට හිස මඩෙන් උඩට මතු කළා. මතු කළ ඇස් දෙක ඇරලා අහස දිහා බලලා කිව්වා මම මාළුවෝ කන જાතියක ඉපදුනේ. තමන්ගේම වර්ගයේ පොඩි මාළු කන මත්ස්‍ය ජීවිතයක මම ඉපදුනේ. උපන්දා සිට අද දක්වා මගේ කටින් ප්‍රාණියෙකුට හිංසා කළා නැහැ. ප්‍රාණඝාතය කළා නැහැ. මං දියසෙවල් කකා හිටියේ මම මගේ જાතියේ සත්තු කාලා නැහැ. ඒක සත්‍යයේ සත්‍යානුභවයෙන් අභිත්තනේ පජ්ජුන්න නිදින් කාකස්ස නාසය එහි පජ්ජුන්න මේ කපුටන්ගේ නිදිය නැති කරපන්. නිධානේ කපුටන්ට නිධානයක් පාලලා මාළුව ටික මත වෙලා. නිදින් කාකස්ස නාසය ඊළඟට කියනවා කපුටන්ට සෝගය ඇති කරවන්න කියනවා වැස්ස වස්සවලා. ඉතින් මේ විදිහට සත්‍ය ක්‍රියා කළා. කරනකොට මහා මේඝ ඇද හැරුණා. අහස ගීත ගැයුවා කියනවා මේඝ ගර්ජනා කළා.
මහා වැස්ස ඇදහැරුණා. අදටත් මේ මච්ච සූත්‍රයේ තමයි වැසි පිරිත විදිහට සජ්ජායනා කරන්නේ. සත්‍යක්‍රියාව. ඒ නිසා ඔබගේ ජීවිතේත් ඇති යම් සත්‍ය. ඒ සත්‍ය අත්දකින්න. මට ඔය ඕස්ට්‍රේලියාවේ ගියාට පස්සේ මේ එක උපාසිකාවක් මේ කාරණාවක් මතක් කළා. ඒ තමයි ඒ රටට ගිහිල්ලා ඉගෙන ගන්න කාලේ. දාමත් දුෂ්කර වාර්තිකයේ ගොඩාක් ප්‍රශ්න තියෙද්දි නමුත් සාංගික දාන දෙමින් දම්පින්කම් කරගත්තා කියලා. ඒ පස්සේ කාලේ විවාහ වෙලා දරුවා ප්‍රසූත කරන්න යද්දී මාරාන්තික වෙලා තියෙනවා. ඒකට ඇයට ආපු අඩ සිහියේදී ඇයට සිහි වෙලා තියෙනවා දුෂ්කරව දුන්න දාහනේ. ඒ දානේ සිහි වෙනකොට ඒ දානේ ඒ කියන්නේ මෙයාගේ ජීවිතේ තනතුරේ දරුවාගේ ජීවිතේ තනතුරේ තිබිලා තියෙනවා. මං හිතන්නේ දරුවා ඒ වෙනකොට වීදුරු පෙට්ටිය දාලා තිබිලා තියෙන්නේ දරුවා බේර ගන්න බෑ කියලා අම්මගේ ජීවිතේ තනතුරේ. ඉතින් එකපාරම සිහිය එනවා සිහිය නැති වෙනවා. සිහිය එනකොටම දාන මතක් වෙනවා. ඇයට ඒ දාණයෙන් සිහි කළා තියෙන මේ දාණය මන් දුෂ්කරව දුන්න බව සත්‍යයි. දාණයෙන් ආයුෂ වැඩෙන බව සත්‍යයි. පුතාට ආයුෂ ලැබේවා කියලා. දරුවාට ආයුෂ ලැබේවා. ඒකම හිතට එනවලු. මං හිතන්නේ ඉෂ්ට දේවත අනුග්‍රහයකින් වෙන්න ඇති. ඉතින් මේ සත්‍යක්‍රියාව නිතර සිහිය එන ගාන එක කරනවා. අර වීදුරු පෙට්ටියට දාපු දරුවා දන ගන්නවා කියනවා වීදුරු පෙට්ටිය ඇස්සේ. ඉතින් ඒ අම්මත් බේරුණා දරුවත් බේරුණා. තමන්ගේ ජීවිතේ පුරුදු කරපු යම් ගුණ ධර්මයක්. ඉතින් ඒ වගේ එක එක මිනිසුන්ගේ ජීවිතේ සත්‍ය කියන එක තියෙනවා. ගානිකාවකු සත්‍යක්‍රියා කළානේ. අශෝක රජුරෝ මහා සැඩපහරක් ගංගා නදියේ පහළට ගලනකොට අශෝක රජුරෝ කිව්වා ඇමතිවරුන්ට මේ ගඟ උඩට ගලන්න කාටද හදන්න පුළුවන්. අනේ රජතුමනි එහෙම අය කවුද ඉන්නේ කිව්වා මේ ගඟ උඩට ගලවන්න. ඒ කියන්නේ උඩහ පැත්තට යන්න. එතන හිටපු ගණිකාවක් කිව්වා මම ඉදිරිපත් වෙනවා මට පුළුවන් කිව්වා. ඊට පස්සේ එයා මොකද කළේ ගඟ ළඟට ගිහිල්ලා වැඳලා සත්‍යක්‍රියාවක් කළා. මම මේ ඇඟ විකුණන කුලයක ඉපදුණා. ඊට පස්සේ මං දැන් දැනුම් තේරුම් තියෙන කාලේ ඉඳලා මේ ඇඟ විකුණගෙන දැන් ජීවත් වෙන්නේ. හැබැයි මන් ළඟට මේ මගේ ගාන ගෙවලා මිනිස්සු එනවා. කහවණු 100 හරි 1000 හරි. ඒ එන කෙනා රජ කුලෙන් ආවා. බමුණු කුලෙන් ආවා. වෙළඳ කුලෙන් ආවා. සුද්‍රෙක් ආවා. බටපොතු වියන්නේක් ආවා. රජ කුමාරයාට යම් විදිහට මම උපස්ථාන කරනවාද ඒ විදිහටම බටපොතු කුලේ කාටත් මම ඒ විදිහටම උපස්ථාන කළා. මන් ළඟට එන කෙනා මට මුදල් ගෙවලා නම් ආවේ කිසි කෙනෙකුට මම වෙනසක් කළා නැහැ. ඒක සත්‍යයි. ඒක සත්‍යයක් නම් මේ ගඟ උඩ පැත්තට හැරෙන්න ඕන කිව්වා. ගඟ උඩට හැරුණානේ. ගඟේ වතුර උඩට යනවා දැන්. සත්‍ය කියන එක බලන්නකො. සත්‍ය කියන එක එක්තරා ජීවිතයක මහ බෝධිසත්වයෝ ඉපදිලා ගමක අම්මා කෙනෙක්ගේ බඩේ. ඒ අම්මගේ කුසට ඒ දරුවා ඇවිල්ලා තියෙන්නේ. ඒ අම්මා කැලේ දර කපන්න යද්දී රජ්ජුරුව මොනදඩේ මේ කියලා. රජ්ජුරුව මේ කෙල්ල දැකලා මේ කෙල්ලත් එක්ක ඉඳලා තමයි බඩට දරුවා ඇවිල්ලා තියෙන්නේ. රජ්ජුරුව යනකොට මුද්දකුත් දීලා ගිහිල්ලා. දරුවා ලොකු වුණාට පස්සේ තාත්තා ගැන අහන කට්ටහාඩ ජාතකේ. තාත්තා ගැන අහනකොට අම්මා පස්සේ තේරෙන වයසේදී කිව්වා ඔයාගේ තාත්තා තමයි මේ රටේ රජ්ජුරුව. එහෙනම් යන් කිව්වා. මොනවා වේද දන්නේ නැහැ පුතා යන්කෝ එහෙනම් කියලා මුද්දත් අරගෙන ගියා. මාලිගාවට ගිහිල්ලා රජතුමා මුණ ගැහින්න ආවේ කියලා සභාවට ගිහිල්ලා කතා කළා. කතා කරනු දැන් කැලේ විස්තරي කියලා මුද්ද පෙන්නනකොටම රජුරණ මතක් වුණා සිද්ධිය. නමුත් දැන් ලැජ්ජයි මිනිස්සු මැද. ලැජ්ජයි මිනිස්සු මැද. මට එහෙම එකක් මතක නැහැ කිව්වා. ඉතින් එහෙම කියන්නේ කොහොමද රජතුමනි මේ මුද්ද ඔයා ඔබතුමාගෙන කියලා. ඊට පස්සේ රජතුමා නෑම කිව්වා. අර ලැජ්ජාවට. ඊට පස්සේ දැන් අනිත් රාජ්‍ය සභාවෙම කොහොම වික්ෂිප්ත වෙලා දැන් මෙයාට දැන් දඬුවම් දෙන්න වගේ රජතුමාට අභූත චෝදනා කළා වගේ. ඊට පස්සේ අර පොඩි දරුවා අතට ගත්ත අම්මා එරන් කිව්වා මේ දරුවා ඔබතුමා නිසාමයි මට ලැබුණේ. මං වෙන මිනිස්සුත් එක්ක ඉඳලා නැහැ. ඒක සත්‍යයක්. ඒ සත්‍යයක් නම් මේ දරුවා අහසේ රැඳේවා බොරුවක් නම් මෙතන මෙවර වේවා කියලා මෙහෙම දරුවා විශ්ව කළ උඩට උඩ අහසේ රැඳුණා. පළඟක් බැඳගෙන.
රජ්ජුරු ධන ගහලා වැන්දා කියනවා. රජ්ජුරු ධන ගහලා වැන්දා කියනවා. කොහොමද මේ යම් අභියෝගයට මුහුණ දුන්නේ හැටි? අද ඉතින් අපි කතාවට ඇහුවට අදාළ තැනට සත්‍යක්‍රියාවක් එන්න තරම් ඒ සත්‍යක්‍රියාව ගන්න අදිෂ්ඨාන. ඒකට කියන්නේ ඡන්ද චිත්ත වීරිය විමර්ශා කියලා ඍද්ධිපාද හතරක් තියෙනවා. ඒ බෝධිසත්වය තුල ඍද්ධිපාදේ වැඩුණා. ඒ කියන්නේ අදිෂ්ඨාන කිරීම. ඒ නිසා දැන් මේකෙදින් විසඳුමක් විදිහට ඔබ මෙතෙක් රැකපු ගුණ ධර්ම සමහර වෙලා තියෙනවා. සමහර විසඳෙන්නේ නැති ප්‍රශ්නවලදී. දැන් ඔය එක ගෑනු ළමයි බණහා ඉන්නකොට මේ මං හිතන්නේ අනුරාධපුර යුගයේ වෙන්න ඕන. බණහා ඉන්නකොට මේ ගෑනු ළමයා පිටිපස්සෙන් ආපු නාගයෙක් කලින් ජීවිතේ මිනිස්සු හරි වෙන්න ඇති. ඇවිල්ලා අර බණ මේ එයාගේ ඇඟේ වෙලෙනවා. ඒකට එයාට දැනෙනවා ඇඟ වටේ දඟරයක් යනවා වගේ. එයා කයෙන් හිත අයින් කරලා බණටම හිත යොමු කළා. දැන් අර ණයා ඔළුව මේ කෙල්ලගේ ඔළුවේ පෙනේ තියාගෙන ඉන්නවා දැන්. ඊට පස්සේ ධර්ම දේශනාවට හිත යොමු කර ඕන දෙයක් වෙද්දීන් කියලා ධර්ම දේශනාවට හිත යොමු කළා. එතකොට දේ යොමු කළා ධර්ම දේශනාව අවසන් වෙනකොටම එයා සත්‍යක්‍රියාවක් කළා. මම මේ ධර්ම දේශනාව අහද්දී ඒ ධර්ම දේශනාවටම හිත යොමු කරගෙන හිටපු බව සත්‍යයක් නම් මේ ධර්මනේ මගෙන් ගැලවෙන්න ඕන කියලා. එතකොට මෙයාගේ ඇඟ ගිනි ගන්නවා වගේ නාගයාට දැනෙලා තප්පරයට ඇඟෙන් අයින් වුණා. ඊට පස්සේ සර්පෙක් දෂ්ට කළා දරුවෙකුට. අම්මා අදිෂ්ඨාන කළා මම බණ අහපු බව දරුවාට තියෙන ආදරේ එහා ගිය දහම් පිපාසකකින් බණ ඇසූ බව සත්‍යයන් මගේ මේ දරුවාගේ විෂ බසිත්වා කියලා. විෂ බැස්සා. ඊළඟ තව එක ජාතකයක තියෙන්නේ අර දරුවාට සර්පයා දෂ්ට කරද්දී දැන් අම්මයි තාත්තයි පුතා අරගෙන යනවා තාපසෙක් බලන්න. ඉතින් තාපසයත් කතා කරගෙන අතරේ පොඩි එකා එළිය සෙල්ලම් කරනවා මේ ගල් ටිකකින් නයෙක් ඇවිල්ලා දෂ්ට කළා. එහෙම පෙන දාගෙන කොල්ල වැටුණා. ඉතින් උස්සගෙන ඇවිල්ලා තාපසය ඉදිරියේ තිබ්බා. තාපසයකෝ දැන් මම බෙහෙත් දන්නේ මේ වෙලාවේ සත්‍යක්‍රියාව හැර වෙන එකක් නැහැ. අම්මට කිව්වා සත්‍යක්‍රියා කරන්න. අනේ මට නම් මගේ ජීවිතේ එක සත්‍යයක් නම් තියෙනවා. ඒක මට මේ වෙලාවේ කරන්න බෑ කිව්වා. ඊට පස්සේ කිව්වා මේ වෙලාවේ දරුවා බේරා ගන්න එක මුල් තැනට ගන්න කිව්වා. මේ නිසා එහෙනම් මම සත්‍යක්‍රියා කරන්නම් කියලා කිව්වා. මම මේ දරුවාගේ තාත්තත් එක්ක පවුල් කන්න ඇවිල්ලා අවුරුදු 12යි දැන්. පළවෙනි දවසේම මට මේ මිනිහා අප්පිරියා වුණා. ඒ කියන්නේ මගේ දරුවට යම් සර්පෙක් ගැහුවට පස්සේ දැන් දරුවට හානි කරපු සර්පයා ගැන මට මනාපයක් නැහැ. මේ මිනිහා ගැනත් මට එහෙමයි කියලා. නමුත් මගේ ඇහි ඉරියව්වකින්වත් කතාවකින්වත් මං කිසිම දෙයකින් මෙයාට මං අකමැති කියලා පෙන්නලා නැහැ. ඒක සත්‍යයි. ඒ සත්‍ය අනුභවයෙන් පුතා සූපත් වේවා කියලා. ආයංග නිල් වෙලා තිබ්බ ගතිය නැති වෙලා සැරියා. දැන් කොල්ල නැගිටින්නේ. ඊට පස්සේ තාත්තට කිව්වා සත්‍යක්‍රියා කරන්න. තාත්තා කිව්වා මම මේ ගෙදර උන්දගේ වමනාවට අපේ ගෙදරට එන බ්‍රාහ්මණයන්ට දානමාන දෙනවා. නමුත් එක දානයක් මං කැමැත්තෙන් දීලා නැහැ. මෙයාලගේ හිත රිද්දන්න අකමැතිකමට දුන්නේ දානේ. හැබැයි මං අකමැති බව පේන්නේ නැහැ. හිතෙන් නම් මං දන් දෙන්න කැමති නැහැ. මේක සත්‍යයක් නම් දරුවා සනීප වෙන්න ඕන කියනකොට ඉඳගත්තා. හැබැයි නැගිට්ටේ නෑ දරුවා. තාපසතුමා කිව්වා මම මහාන වෙලා දවස් 7ක් තමයි කැමැත්තෙන් පැවිදි ජීවිතේ හිටියේ. දැන් මහාන වෙලා අවුරුදු 55යි. 55ම මං ඉන්නේ කර කියා ගන්න දෙයක් නැතුව. මේකේ ඉන්න මට කැමැත්තකුත් නැහැ. මේ සිවුර දාලා ගිහිලා ගෙදර යන්න විදිහකුත් නැහැ. අකමැත්තෙන් මම මේ ඉන්නේ. ඒක සත්‍යයක් නම් දරුවා සනීප වෙන්න ඕන කියනට කොල්ලා නැගිට්ටා. ඊට පස්සේ 3 දිනක් කතා වෙලා අදින් පස්සේ ස්වාමියාගෙන් ගැන හිතන්න එපා මෙහෙම දාන ගැන මෙහෙම හිතන්න එපා ඔයා පැවිද්ද ගැන හොඳට හිත හදාගන්න කියලා 3 දිනක් සාකච්ඡා කරලා ප්‍රශ්නෙත් විසඳගත්තා. ඉතින් බලන්නකෝ මේ සත්‍යක්‍රියාවෙන් ජීවිතේ ප්‍රශ්න විසඳ ගන්න හැටි. ඒ නිසා ඔබ පංචශීල රකින්න කෙනෙක් නම් දැන් අඟුලිමාල පිරිත කියන්නේ තනිකර සත්‍යක්‍රියාවන්නේ. යතෝහම් බගිනි අරියාය ජාතිය ජාතෝ නාබිජානාමි සංචිච්ච පානං ජීවිතා වෝරෝපේතා තේන සච්චේන සොත්තිතේ හෝතු සොත්ති ගබ්බස්සාති.
ඒ සත්‍ය ක්‍රියාව ආර්ය ජාති උපන්දා සිට නැගණිය මම ප්‍රාණියෙකුට හිංසා කළේ නෑ කියපු සත්‍ය ක්‍රියාව නිසා අද වෙනකොට ළමයි කී දෙනෙක් සනීප වෙලා තියෙනවා. මැරෙන්න ගිය ළමයි කී දෙනෙක් බේරිලා තියෙනවද? අඟුලිමාල සෑය නිසා කී දෙනෙක් සනීප වෙලා තියෙනවද? ලෙඩ සනීප වෙලා තියෙනවද? අමනස දෝෂ වලට කොච්චර ප්‍රතිකර්ම ඇවිල්ලා තියෙනවද? අඟුලිමාල පිරිත නිසා. මොකද්ද? සත්‍ය ක්‍රියාව. රතන සූත්‍රය කියන්නේ මොකද්ද? ඒතේන සච්චේන ඉදම්පි බුද්ධේ රතනම් පනිතං ඒතේන සච්චේන සුවත්ති හෝතු. එතකොට ඒ විදිහට අර බුදුරජාණන් වහන්සේගේ ඒ බුදු ගුණ, ධම් ගුණ, සංඝ ගුණ වලින් සත්‍ය ක්‍රියා කරපු එක රතන සූත්‍රයේ තියෙනවා. ඒ ඔක්කොම සත්‍ය ක්‍රියා. ඒ නිසා සත්‍ය ක්‍රියාව කියන එක ජීවිතේට විසඳුමක්. සමහර වෙලාවට සමහර ඔබ අභූත චෝදනාවට ලක් වෙනවා. නොකරපු වැරදි වලට ලක් වෙනවා. ඒ වෙලාවට මොහොන දෙන්න. අවසාන විසඳුමක් නැති තැන එනවනම් රුවන්වැලි සෑය වැඳලා, ජයශ්‍රී මහ බෝධීන් වහන්සේ වැඳලා සියලු දෙනාට මෙසිත වඩලා සත්‍ය ක්‍රියා කරන්න. මම මේක කරපු නැති බව සත්‍යයි. මම මේ අහක යන ප්‍රශ්නයකට පල්ල වෙලා තියෙනවා. මට විසඳුමක් ලැබේවා කියලා. සත්‍ය ක්‍රියාව කියන එක ජීවිතේ ප්‍රශ්නයකට විසඳුමක් බව ඔබ මතක තියාගන්න. ඒ සත්‍ය අත්දකින්න. ජීවිතේ සත්‍ය කියන එක සත්‍ය ක්‍රියාව. සත්‍ය ක්‍රියාව කියන එක මහා ප්‍රබල දෙයක්. මහා බෝධිසත්වයේ උම්මග්ග ජාතකේ උම්මග්ග ජාතකේ නෝන පාවිච්චි කරපු තැන සත්‍ය ක්‍රියාව කොච්චර පාවිච්චි කරනවද කියලා බලන්න. වීයට ගෙනල්ලා සත්‍ය ක්‍රියා කළා එක රැයෙන් වී පැලවෙලා පැහිලත් ඉවරයි. ඊළඟ රියන් 100ක් උණ බටයක මැටි පුරවලා මේ පැත්තේ නෙළුම් ඇටේ තියලා උණ බටේ හිටවනවා. සත්‍ය ක්‍රියා කරනවා. එක රැයෙන් මේ නෙළුම් පැලේ පැලවෙලා නෙළුම් මේ පොහොට්ටුව බටේ දිගේ ගිහිල්ලා උඩින් නෙළුම් මල මතුවෙනවා. අද කාලේ මිනිසුන්ට ඔය විශ්වාස කරන්නත් බෑ. සත්‍ය ක්‍රියාව. ඊට පස්සේ ඉතින් මේ මහොස ඒක හරි ලස්සන කතාවක්. උම්මග්ග ජාතකය කියන්නේ අනිවාර්යෙන් ඉගෙන ගන්න ඕන දෙයක්. හරිම ලස්සනයි මේ ජීවිතේටම සත්‍ය ක්‍රියාවෙන් මොහොන දුන්න හැටි. ඉතින් දුටුගැමුණු මහරජුරුවෝ යුද්ධෙදීන් මොහොන දුන්න හැටි. ඒ කියන්නේ එලාරගේ කට්ටියයි දුටුගැමුණු රජුරයන් කට්ටියයි ඔක්කොම එකම ඇඳුම ඇඳගෙන ආවිලා යුද්ධෙට. දැන් කොහමද හොයාගන්නේ? ඒ වෙලාවේ දුටුගැමුණු රජුර සත්‍ය ක්‍රියා කළා. රාජ්‍ය සැප පිණිස නෙවෙයි මේ රටත් ජාතියත් බුද්ධ ශාසනයත් බේර ගැනීම පිණිසයි මම මේ සටන කරන්නේ. ඒක සත්‍ය යන්න මගේ මේ පිරිසේ සියලු දෙනාගේ කඩු දිල සේවා කියලා. ඒතකොට දුටුගැමුණු රජුරන්ගේ කට්ටිය ඔක්කොගෙම කඩු දිලසෙන්න ගත්තා. ඉතින් සත්‍ය ක්‍රියාව කොහොමද උපකාරී කරගත හැටි? ඉතින් ඒ නිසා පින්වතුනි ඒ වගේ තියෙනවා. ඉතින් ජීවිතයේ අභියෝග ප්‍රශ්න හමුවේ එක්තරා විසඳුමක් තමයි සත්‍ය ක්‍රියාව. ඉතින් ඔන්න අපි ඒ ගැන කතා කළා. ඒ නිසා ජීවිතේ මොන හරි ගුණධර්මයක් පුරුදු කරගන්න. පන්සිල් පද පහ රකින්න එක හරි, තරහ ගන්න නැති එක හරි, ඉවසීම හරි, ඊළඟට දරා ගැනීම, කරුණාව, මෛත්‍රිය මොනවාරි ඇත්තක්. තවත් කෙනෙකුගේ හිත රිද්දන්නේ නැති එක, රිසියා කරන්නේ නැති එක, ඒ වගේ ගුණධර්මයන් ජීවිතේ පුරුදු කරගන්න. ඒක යම් දවසක ඔබට සත්‍ය ක්‍රියා කරන්න පුළුවන්.